kebutuhan lagi, tasnya kan kebutuhan lagi. Ini canda katalan itu ya kan? Kayi ini hadisnya, rum hadisnya, paksi atau ting, nirmani kan? Canda katalan itu ya kan? Paksi hadisnya, kira, pasti sama ya hobi. Jadi canda boleh dilihat paksi kosmin. Sandhya kal tamai paksi paksiya awasuinwa janata awake handa uttaritra parlimentuwa tula handanagmannata paksi ubala paksika awasthawak thiyenawa meka hadisiye neme apita vivida yojana aawa bahugiye tikema vivida paksha walin namuth mama adissalamai kathawedi giwwa wage samahara paksha wala salon dora karala Bho, chodana labu buaya, epaksi vali itu, mampaudili kimi mangga naga takaran, mata, itera hidagini inda berika mati buna, iting, ini tamai, alut paksiya, neum paksiya khadaaran, mae vidhiye ini itu. Evida macam ini, api danna, mae ganu kota, taat paksi bedagin toruwa, api rata janata, balapurutino, alut bedapalala tienna, alut munu tikak, iting, mae api bedapiral alut Mereka, honda awastawaak alut paksa kekutu vela alut gaman agar teri anna. Iting ini saat me api anda kira slogan ne kian. Iting mereka api paksa ready me janata awak ya anda api itu kekutu vela. Idiri ada kian me rata ter awasnya beri pilih le api atma keran teman me paksa api ilir dek kira. Kerajaan gaman agak mat ya. Oh, pahitan ni, bahwa kali kete isel le api madwi le hari le ugduwaik ke satan kara. Lebanon ini aturan ini cabai segilaan kejuhe. Tapi masaman pihak kita namun ini kita mau muling beliui Lebanon ini kira dewa cik eh lagi apa tu? Mat dah mat. Oh, tapi eh kali itu lah, mevenue masadar mevenue fight kerana itu pasti allah sendiri tu usaha itu virudu satan kerana eh kali itu lah dasar dekat kita ramai kita ni loko abiyo kerasa kita ramai kemahatnya murah deh. Jadi, ekstad perjalanan terwadi handa matukaran net, EOSE gamankaran net, ni halusnya dosa ni neti kerela, adapun puri, janata atau balaburuk tu yang vidih, palan tantriya, pirisidu palan tantriya, beratnya gainer abilasi. Hebei, ida balayat, thibilat, menteri beri thari te indalat, yamnyam prasna beri te murni la hiri bilang bi mekuna, nam. Adalah yang kita mei paksiya tekka istirahat yang kita mei terjadi abiyo kita butuh mana boleh dengan sifat ini. Komedo esamman juga butuh mana sudah. Untuk prasnya esamman piangker namun ini mada abiyo kita ni kemari cibit ya, mada yang mesti puna. Iting korun te virudu ekadikat kriya keran tak hilalah hari bilang kita pattern nuna. Iting samaharu itu. Membawa kita ke itu, abu ma atmar tak kami, jiwitnya tamai khalau itu bela, ini makul sakwale inne. Yang apau me kriya kar deshpal tenek, budu ma kigu agi, idri edi, nevat hiri bilanggu beten we. Ika satu ring bar gan, ida pandra gar iet nak idu ma kigu he mai. Mage chodna wa, prada me chodna apne me, iting tibuni. Dahat reka, bahasan ni dahasa. Berarti bidir bahvita kerana kita amat jodohnya waktu ini. Idiri ini ubah kiuwa wagi. Janata winwin. Hire bilanggu beten nuno. Eka daybi realiti hire bilati nuna. Mami eka de. Satu ti muda dino. Namu mam parissa winwa. Bahugi yuge di. Mami kiu khata. Uttari dar parlimen tu standing orders tu ada tak? Kebuna mata es pasti ada tu ni, ne? Ma idiri ini mejaan di bawah ini sahaja mata chandra bilah parlimen tu degi or, mam parlimen tu thulai handa ganna kena polong tu deh. Pak, sudah ada lagi. Sudah lagi, kita ikut. Kita pasti.
ඇත්තට මේක අර ගෞතම බුදුරජාණන් වහන්සේ කිව්වා වගේ නොමල ගේකින් අවමිටක් වෙනවා වගේ තමයි uncorrupted politician ලා හොයාගන්නේ. ඒක අමාරු වැඩක්. නමුත් මම අර පාර්ලිමේන්තු ඉවත් ඉදි කළ කතාව වගේ ඔය කාගෙත් වටකොත මගේ ෆයිල් එකේ ඇත කියන එක කවුරුත් දන්නවා. මම කසාද වැඳලා නැති හින්දා මට ඕන තරම් කාලය තිබුණ හැමදේම මේ වැඳින් නැති හින්දා ඉතින් උමාගේ කතා අහලා ඇති. ඉතින් ඒ පෙනේරෙන් පෙරලා නැවතත් පෙරලා තෙවරක් පෙරලා තමයි ගන්න බලාපොරොත්තු වෙන්නේ. නමුත් මම තිත්තත් කතා කරන දේශපාලඥයෙක් ගන්න ශිල්පීකට මේ දේ කියන්න ඕන. අපිට අපේ රට වගේ මම සුර රටවල පෞගිටිය ගියා. ඒ රටවල තත්ත්වෙත් මේ වගේම තමයි. අවංකව කියන්න ඕන. ඒ රටවල මට නම් දාගන්නේ. නමුත් ඒ රටවල තත්ත්වෙ මේ මේහා සමාන තමයි. ඒගොල්ලන්ගේ කළු ඉතිහාසයක් හැම රටේම තියෙනවා. ඉතින් එතනදී අපිට සිද්ධ වෙනවා කම්බ හොරු නීලකාසෝරු වගේ ඒවා ගැන බොහොම දැඩිව හිතලා කෙහෙකම් හොරු ගැන පොඩි මධ්‍යම ප්‍රතිපදාවක් අනුගමනය කරන්න සිද්ධ වෙනවා. ලංකාවේ දරුණුම හොරුන්ට මේ පක්ෂේ ඉඩක් නැහැ. නමුත් කෙහෙකම් හොරු ගැන දෙවරක් හිතන්නවා කියලා මම මේ අවස්ථාවේ තිත් ඇත්ත කතා කරන්න ඕනේ කියලා කියනවා. රජ මහත්මයා ඔබගේ මේ නවත් වෑයමට සුබපතන අතරේ මම ඔබත් දන්නවා දැන් කුමන ප්‍රවේකදීද තිබ්බ ජාතික ජනමල ව්‍යෝජීවීකට විශාල රැල්ලක් ගොඩනගීගෙන එනවා ලංකාවේ. එතකොට පහුගිය මෙතන බැලුවා තිබු ප්‍රබල නායකයෝ දැන් පරාජයපත් වෙලා ඔවුන් සමග හිටපු විවිධ පක්ෂ දැන් ඇදිලා ගිලා නැවත අලුතෙන් මිත්‍ර සම්දාන ගොඩනගාගෙන යනවා. මම ඔක්කොම යාළුවනේ මල්ලි. ඒක හොඳ ප්‍රශ්නයක්. ඔබට මතක ඇති ඔබ ඔය කියන පක්ෂවලට මුලින්ම සහතික දුන්නේ මම. මම මේ ජයග්‍රහණයේ කොටස්කරුවෙක් වෙන්න උත්සාහ කරන්නේ. නමුත් පරණ වීඩියෝ පට හඬපට අධ්‍යයනය කරද්දී තේරෙයි ඔවුන් ඉතාම අභාග්‍ය සම්පන්න කාලෙකදී මම ඔවුන් ගැන චරිත සහතික දුන්නා. ඉතින් ඒ කාලෙත් ප්‍රශ්න ගොඩනැගුණා 100%ේ අය කොහොමද ආණ්ඩුවක් අල්ලන්නේ 100%ෙන් පටන් ගත්ත අය කොහොමද ජනාධිපතිවරයෙක් වෙන්නේ 0 ඉන්න අය කොහොමද හීරෝ වෙන්නේ කියලා ඕක ඉම්රාන් ඛාන්ටත් කිව්වා. ඉම්රාන් ඛාන් පාකිස්තානයේ පළවෙනි සැරේ අන්ත පරාජයක් ලබලා මට මතක විදිහට වැරදි නිවැරදි කිරීමට යටත්ව මට මතක ආසන එකක් නැත්තම් දෙකක් වගේ හම්බුනා. නැත්තම් 0ද මට මතක නැහැ. දෙවෙනි සැරේ ආසන 248ක් මට මතකයි. ඔහු කිව්වේ මගේ ඡන්ද දායකයන්ට දැනුවත් වීමට යම් කාලයක් අවශ්‍යයි කියලා. ඔබ අහපු ප්‍රශ්නෙට උත්තරේ මොන ප්‍රශ්න තිබුණත් කවුරු ඉහළ තලෙ හිටියත් අපි අද බිඳුවෙන් පටන් ගන්න තියෙනවා. අපි පටන් ගත්තේ අලුතෙන්ම නැවුම් පක්ෂයක්. අනිවාර්යයෙන්ම ජනතාව මාව සහ මගේ පක්ෂය විශ්වාස කරන බව මම දන්නවා. අපි ඒක අනාගතේට බලමු. අපිට විශාල කණ්ඩායමක් ඉන්නවා. විශ්වාසය හදන් තියෙනවා. පැතිකිරිය හොඳයි. එකතු වෙලා වැඩ කරන්න බොහෝ දෙනෙක් එක්කව වෙයි කියලා අපිට දැන් වෙණියන. දැන් ඔබට ඡන්දය ඉල්ලන්න පුළුවන් කියලා දැනගත්තේ ඡන්ද කාඩ්පත ගෙදරට ආවමද? ඇත්තෙන්ම මිත්‍රයා සහෝදරයා මගේ ඡන්ද කාඩ්පත අපේ මාසරට ඉන්නවා. එයා ගෙදරට ඇවිල්ලා තිබුණා. එතකොට මම හිටියේ කොරියාවේ සංගීත සම්දර්ශනයේ. එතකොටත් මම විමසලා බලද්දී කියලා තිබුණා මට ඇවිල්ලා ඡන්දය පාවිච්චි කරන්න කියලා. ඊට පස්සේ ජනාධිපති නීතිඥයන් ගණනාවක් සමග සාකච්ඡා කරද්දී කිව්වේ ඔබගේ ඡන්දය දැමීම ප්‍රතික්ෂේප කරන්න බෑ වාගේම ඔබ ඡන්දෙට මේ පාර ඉදිරිපත් වීමත් ප්‍රතික්ෂේප කරන්නට නම් බෑ. ඒක ඔබගේ අයිතිය. මට තිබුණ ප්‍රශ්නේ තමයි යම් කිසි පුද්ගලෙක් මාස 6කට වඩා අච්චු විදලා තියෙනවා නම් ඔහුට නිතැතින්ම සිවිල් බලේ අහිමි වෙනවා කියන එක. ඉතින් නමුත් මාගේ නීතිඥයන්ගේ උපදෙස් අනුව මට දැනට ඡන්දය ඉල්ලන්න පුළුවන් කියන එක තමයි හින්දා මම ඊයේ ඇප්ලයි කළේ. එතකොට අර කතා කරන්න බැරි වාරණයක් තිබ්බනේ ඒක හරිද?
කතාකරන්න බැරි වෙලා එක තියා ලියවිලා තියෙන්නේ you can't criticize judges you cannot criticize judiciary anymore මම ඒක දියුරු ප්‍රසමගේ අසං කරලා තියෙනවා මම ඒක කරන්නේ ආයි කවදාවත් මම ඒක පොරොත් වෙලා තියෙනවා ඒක ඇර අනිත් දේවල් කතා කරන්න පුළුවන් දැන් මේ පක්ෂේ ලියාපදිංචි කරලාද ලක්ෂ කිව්වද කවද්ද අපි මේ මේ පහුගිය මේක ඇතරම අපේ හිටියා මහලේකම්තුමෙක් ඉන්නවා එතකොට චෙයාර්මන් කෙනෙක් ඉන්නවා අපි 2004 මේක ලියාපදිංචි කරලා තියෙනවා ඒ කියන්නේ 2004 නෑ 2004 ෂුයි පක්ෂ පිහිටුවා තියෙන 2005 ලියාපදිංචි 2022 ඒ කියන්නේ ඔබ කාගෙන් හරි පක්ෂයක් ගත්තා පක්ෂයක් ගන්න එක පක්ෂයක් මිලදී ගන්න එක අයිති කරගන්න මැතිවරණ නීති රීති වලට අනුව තහනම් දෙයක් ඒක මැතිවරණ අල්ලසක් වගේ වෙනවා මේ පක්ෂයේ ප්‍රධානය අපි එකතු වෙලා වැඩ කරන එකමුතුවක් සියලු පාක්ෂිකයන් මෙතන ඉන්නවා සියලුම ජාතිවල සිංහල මුස්ලිම් බර්ග දමිල සියලු දෙනා මෙතන ඉන්නවා කාගෙවත් මිලදී ගැනීමක් ගත්තේ නැහැ මේක එකමුතුවක් ඒ කියන්නේ සල්ලි දීලා ගත්තේ නැහැ කියන එකද කියන්නේ? හා සල්ලි දීලා ගත්තේ නැහැ කියලානේ කියන්නේ. සල්ලි දීලා ගත්තේ නැහැ. ඒක නේද ඔබතුමාගේ විදුලි නායකයා රුපියල් 1000ක් පක්ෂ වගේ ඒ කියන්නේ රුපියල් 1000ක් ඒ වගේ නෑ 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 මම දන්නේ ඒක නම් ඒ දවසේ දායන මම හිතන්නේ ඇවිල්ලා කිව්වනේ එතුමියගේ අයිතිය තියෙන්නේ එතුමියගේ ඒක ගත්තයි කියලා කිව්වනේ මේක එහෙම දැක් නෑ මේ කොහොම ඒක තමයි මිත්‍රශීලීව සාමූහිකව කණ්ඩායමක් එකතු වෙලා අපි කරගෙන යන කවුද මේ පක්ෂේ නායකයා හිටපු නායකයා කවුද කාටද අයිතිය තිබ්බේ හිටපු නායකයෙක් කියන්නේ නැහැ මුබාරක් ඉන්නවා ඉන්නවා අයිතිය හිටපු ඒ ෆවුන්ඩ් හැටියට එතකොට ජේසිල් මහත්මයා ඉන්නවා මහලේකම්තුමා හැටියට මම පක්ෂ නායකයා මේ ජාතික සංවිධානයේ සංවිධායක ඒ වගේ තමයි තවත් අනිත් පොසිෂන් ගැන තාම අපි තීරණය කරවිලා නැහැ මේක අලුත් මලුත් ෆ්‍රෙෂ් පක්ෂය ඒ කියන්නේ මයික් එකෙන්ම හිරේ ගිය ඔබ මයික් එකෙන් ගොඩෙන්ඩම හිතාගෙන ඉන්නවා මට තේරුන්නේ මයික් එකෙන්ම හිරේ ගිය ඔබ මයික් එකෙන්ම ගොඩෙන්ඩ පුළුවන් කියලාද හිතන්නේ ලින්ක් කටෙන් ලින්දට වැටුණු මිනිහා ලින්ක් කටෙන්ම තමයි ගොඩෙන්නේ එහෙම කතාවක් තියෙනවනේ ඒ හින්දා අනිවාර්යයෙන්ම මයික් එක තමයි මගේ ජීවිතයට බලපාපු එක හිරේ යන්නත් බලපාපු එක ඉතින් මම ඇතුළේ කියන්න ඕන දේ එළිය කිව්ව එකේ ප්‍රශ්නේ වුණේ ඉතින් මින් පසු පරිස්සමින් කතා කරලා ඒ හොරුවල් වැඩි සදාචාරාත්මකව කරගෙන යන්න පුළුවන්කම තියෙනවා අපි ඒක ඉදිරියට කරගෙන යන්න